අද මම අලුත් වැඩසටහනක් තමයි ඔයාලට ගෙනාවේ. සාරි වර්ක් කිරීම සම්බන්ධව මුලින් ඉඳලා කියලා දෙන්න තමයි ඔන්න මම දැන් හදන්නේ. ඉතින් මුලින්ම මොනවද ඕනි කියලා බලමු. ඉස්සෙල්ලාම රෙජිෆෝම් බෝඩ් එකක් මේ විදියට ඕනි වෙනවා. අඟලේ අඟල් භාගේ ඔයාලට ගන්න පුළුවන්. ඒ වගේ මේ වගේ මෝස්තර ගන්න ඕනි. ඒ වගේම මේ වගේ ඉටි කොලයක් අපි මේ සඳහා යොදා ගන්නවා. මොකද විනිවිද පේන හොඳින් පේන ඉටි කොලයක් වෙන්න ඕනි. ඊට පස්සේ මේ වගේ කාබන් කොල අපිට අවශ්‍ය වෙනවා. මේ කාබන් නම් ඔයාලා දැකලා ඇති නිතරම. මෙන්න මේ කාබන් එක අපි ගන්න ඕනේ බුක් ෂොප් එකකින්. ෆැබ්‍රික් කාබන් කියලා ඉල්ලුවාම දෙනවා යාලා. ටිකක් විශාලයි. අපි මේ කාබන් එක යොදාගන්නේ සාරි රෙද්ද අපි තිබ්බට පස්සේ මෝස්තරේ නොපෙනෙන අවස්ථාවක සාරි රෙද්දට පිටපත් කිරීමට. ඒ වගේම තව ඕනි වෙනවා ඩ්‍රෝවින් පින්ස්. ඊට පස්සේ මේ වගේ ටූත් පික් එකක් එහෙමත් නැත්නම් බාබකියු ස්ටික් එකක් අපිට ගන්න පුළුවන්. දැන් ගම් වර්ග බලන්න ෆැබ්‍රික් ග්ලූ එක තමයි මේ තියෙන්නේ. තව ගම් වර්ග ගොඩක් තියෙනවා. ඉදිරියේදී හඳුනාගමු අපි. ඒ වගේම මේ තියෙන්නේ ග්ලිටර් වර්ග. මේ ගෝල් කලර් එක, ඒ වගේම විවිධ කලර්ස් වලින් ඔයාලට වෙළඳපොලෙන් ලබා ගන්නට පුළුවන්. ඊට පස්සේ මේ තියෙන කතුරු. අපිට මේ ලොකු කතුරු අවශ්‍ය වෙන්නේ ඇප්ලික් වර්ක් වලදී, ඒ වගේම කෝඩ් වර්ක් වලදී නූල් කපා ගන්න තමයි අවශ්‍ය වෙන්නේ. ඒ වගේ මේ එම්බ්‍රොයිඩර් කතුර. මේකේ ස්පෙෂල් වෙනවා. ඔයාලට පේනවා තුඩ ඇද වෙලා තියෙනවා. ඒ වගේම මේවා තමයි කෝඩ්ස්. කෝඩ් වර්ග වෙළඳපොලෙන් ලබා ගන්න පුළුවන්. යාර ගණන් වලින්, මීටර් ගණන් වලින් ගන්න පුළුවන්. ඒ වගේම මේ විදිහට බෝලයක් විදිහට ගන්නත් පුළුවන්. විවිධ වර්ණ වලින් තියෙනවා. අපිට ඕන පාටකින් ලබා ගන්න පුළුවන්. ඒ වගේම මේවා චේන් ෂීට්. ඒකත් විවිධ හැඩවලින් තියෙනවා. විවිධ ලස්සන විදියට ගන්න පුළුවන් අපිට නොයෙකුත් වර්ක් සඳහා. මේ තියෙන චිපියෝ ලේස්. හොඳින් බලන්න. මේ මෝස්තර හෝ මල් සෙපරේට් වයිස් අපිට කපලා අලවන්න පුළුවන් විදියට තමයි තියෙන්නේ. විවිධ පාට වලින් අපිට ඒවා ගන්න පුළුවන්. ඊටමත් අලංකාර විදියට ලේස් වර්ග තියෙනවා. ඒත් එක්කම මේ පෙන්වන්නේ බෝඩර් ලේස්. බලන්න ඔයාලට සිල්වර් කලර්ස් වලින්, ඒ වගේම ගෝල්ඩ් කලර්ස්, මේ වගේ හරි ලස්සන කලර්ස් වලින් වෙළඳපොලේ ගන්නට තියෙනවා. ඉතින් අපි ඉදිරියේදී බලමු ඒවා යොදාගෙන කොහොමද සාරි වර්ක් කරන්නේ කියලා. මේක තියෙන්නේ සාරියට තියලා මහන්න ඕනි. බෝඩ් එක වටේටම මහ ගන්නයි තියෙන්නේ. මේක එම්ටි ලේස් එකක්. අපිට වර්ක් කරලා උනත් ගන්න පුළුවන්. මම ඔයාලට ලේස් එම්ටි ලේස් වර්ක් කරන ආකාරය ඉදිරියේදී පැහැදිලිව කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. දිගටම මාත් සමග රැඳී සිටින්න. ඔයාලට ලස්සන වර්ක් කරන හැටි මම කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. අපි දැන් බලමු තව මොනවාද අවශ්‍ය වෙන්නේ කියලා සාරි වර්ක් කරගන්න. මේ තියෙන ස්ටෝන්ස් වර්ග ඔයාලා හොඳින් බලන්න. විවිධ හැඩයෙන් තියෙනවා. මේක බෝකොලයක් ආකාරයට තියෙන්නේ. පොඩි කට් එකකුත් තියෙනවා. හොඳින් බලන්න. විවිධ කලර්ස් වලින් ගන්න පුළුවන්. මේක মালටි කලර් ස්ටෝන්ස් කියලා තමයි අපි ඉල්ලන්න ඕන. ඒක විවිධ කලර්ස් පේනවා. ඒ වගේම මේ තියෙන්නේ ගෝල්ඩ් ස්ටෝන් එක. මේක ස්මෝල්, මීඩියම්, ලාර්ජ් කියලා ගන්න පුළුවන් අපිට. මේකත් ස්ටෝන් එකක්. ඔයාලට පේනවා මේක ස්ටෝන්ස් අතර විශේෂිත වූ ස්ටෝන් එකක්. මේක කැප් ස්ටෝන් කියලා හඳුන්වනවා. උසට ඉලිප්පිලා තියෙනවා. ඒක තමයි විශේෂත්වය. මේ තියෙන පර්ල්ස් වර්ග බලන්න විවිධ කලර්ස් වලින් තියෙනවා. ඒ වගේම ස්මෝල්, මීඩියම්, ලාර්ජ් කියලා අපිට පර්ල්ස් වර්ග මිලදී ගන්න පුළුවන්. මේ පින්ක් පර්ල් එකක්. ඒ වගේම මෙන්න මේ පාට හරිම ලස්සනයි. වෙඩින් සාරි වලදී අපි පාවිච්චි කරනවා. මේ අයිවරි කලර් එකේ පර්ල් එක. ඒ වගේම වයිට් පර්ල් එක. හරිම ක්ලියර්. සාරි එකකට ඇලෙවුවට පස්සේ හරිම ලස්සනට සාරි එක පේනවා. ඒ වගේම මේක මීඩියම් පර්ල් එකක්. මේකත් විවිධ කලර්ස් වලින් අපිට ගන්න පුළුවන්. මේ සේරටම අමතරව මේ තියෙන්නේ
මේ pearl එක බලන්න මේක metallic pearls කියලා තමයි හඳුන්වන්නේ. දැන් වර්තමානයේදී අපි wedding saree වලදී wedding saree නිර්මාණයේදී අපි බෙහෙවින් පාවිච්චි කරනවා මෙන්න මේ වගේ metallic pearls වර්ග. විවිධ හැඩයෙන් ගන්න පුළුවන්. shine වෙනවා. ටිකක් මිල අධිකයි. ඒ වගේම මේ තියෙන්නේ sequins වර්ග. දැන් නම් ගොඩක් මේවා පාවිච්චි කරන්නේ නැති වුණත් අපි ලස්සන work එකක් කළොත් මේවයින් උනත් ලස්සනට saree එක work කරන්න පුළුවන්. ඒවා gold colors වලින්, එතකොට red colors, විවිධ colors වලින් තියෙනවා. ඒ වගේම බලන්න multi colors වලින් මේ sequins ගන්න පුළුවන්. ලස්සනට දිලිසෙනවා නේද? ඔයාලට බලනකොට. ඒ වගේ විවිධ colors වලින් ගන්න පුළුවන්. ලස්සන අලංකාරමත් saree හදාගන්න මේ sequins පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේක cup sequins එකක්. මේකත් අපි අලවන්නත් පාවිච්චි කරන. ඒ වගේම needle work වලටත් මේ sequins පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේ තියෙන mirrors. මං ගාව දැනට තියෙන්නේ මේ shape එකේ mirrors විතරයි. ඔයාලට ඉදිරියේදී පෙන්වන්න බලාපොරොත්තු වෙනවා විවිධ වර්ගයේ විවිධ හැඩවල තියෙන mirrors වර්ග. මේ තියෙන්නේ needle works වලට අපි පාවිච්චි කරන cut beads. හොඳින් බලන්න needle එකක් ඇතුල් කරන්න පුළුවන් සිදුරක් සහිත cut bead එකක්. විවිධ colors වලින් විවිධ හැඩ වලින් ඔයාලට ලබා ගන්න පුළුවන්. මම මේ cut bead පාවිච්චි කරලත් wedding saree එකක් හදා ගන්න ආකාරය ඔයාලට කියලා දෙන්නම් ඉදිරියේදී. මේ තියෙන්නේ චූටි bead එකක්, ලොකු beads ඔයාලට පේනවා. මේ පුංචි beads පාවිච්චි කරලා needle work කරන්න පුළුවන්. 3D works වලට flowers වලට මැදට අල්ලගන්න අපි ගොඩක් මේ ලොකු bead එක පාවිච්චි කරනවා. මේ තියෙන්නේ gold dust එක. අපි dust work වලට පාවිච්චි කරනවා. විවිධ වර්ණ වලින් ඔයාලට dust ලබා ගන්න පුළුවන්. අපි දැන් බලමු materials මොනවාද කියලා. මේ පෙන්නන්නේ shimmer saree එකක්. net එකක චූටි ඩොට් තියලා තියෙන shimmer තමයි මේකේ නම. විවිධ colors වලින් ලබා ගන්න පුළුවන්. මේ තියෙන purple color shimmer saree එකක්. මම ඔයාලට දැන් පෙන්නන්නේ work කරපු saree එකක්. අපි මේක work කරලා තියෙන georgette වර්ගයේ saree එකකින්. මේකත් විවිධ colors වලින් ගන්න පුළුවන්. හරි ලස්සන saree එකක්. bridal saree වලට, normal saree වලට අපි වැඩ දාන්න මේ saree එක යොදා ගන්නවා. මේ saree එක සම්පූර්ණ වැඩ දාලා තියෙන stones වලින් cut work එකකුත් තියෙනවා. අපි ඉදිරියේදී බලමු මේ වගේ ලස්සන saree කොහොමද කරන්නේ කියලා. මේ saree එක බලන්න. මේ saree print එකක් තියෙනවා. චූටි print එකක් ඔයාලට පේනවා ඇති. හොඳින් බලන්න. අපිට මේ print එක පාවිච්චි කරලත් work එක කරන්න පුළුවන්. නැත්නම් අපි අපේ මෝස්තරයක් භාවිතා කරලත් මේ saree වලදී work එකක් දාන්න පුළුවන්. ඒ වගේම මේ saree එක හදලා තියෙන්නේ මම කළු පාට රෙද්දට රතු පාට එකතු කරලා එතකොට පාට දෙකක් එන විදියට තමයි මේ saree එක හදලා තියෙන්නේ. ඉතින් border lace එකක් වටේට අල්ලලා තියෙනවා. ඒ වගේ මේකත් georgette saree එකක්. brown color එකට යන්නේ ගොඩක්. ඉතින් චූටි embroidery work එකක් එක්ක පුංචි glitter work එකක් දාලා තියෙනවා cut work එකකට. තව materials වර්ග ගොඩාක් තියෙනවා වෙළඳපොලේ ලබා ගන්න. මේ පේන්නේ ඔයාලට වැලන්ටිනා saree එකක්. අපි මේ saree එක ගොඩාක් පාවිච්චි කරන්නේ දෙවනි මනමාලියන්ට. ඒ වගේ මේ පෙන්නන්නේ raw silk වර්ගයේ saree එකක්. විවිධ පාට වලින් විවිධ ඩිසයින්ස් වලින් ලබා ගන්න පුළුවන්. මේ තියෙන්නේ raw silk වලට ළඟින් යන saree එකක්. හැබැයි එච්චර මිල අධික නැහැ. විවිධ වර්ණ වලින් ලබා ගන්න පුළුවන්. දැන් අලුතෙන් වෙළඳපොළට ඇවිල්ලා තියෙනවා විවිධ saree වර්ග. මම ඉදිරියේදී work එකට අදාළ saree නම saree තෝරගන්න විදිය ඔයාලට පැහැදිලිව කියලා දෙන්නම්. ඉදිරි වීඩියෝ වලදී සම්පූර්ණ saree එකක් work කරන ආකාරය කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.